මේ වගේ දෙයක් ප්‍රකාශ කිරීම මේ රටේ සමගියට මහා බාධාවක්. අපි සමගියෙන් ඉන්නේ සිංහල, දෙමළ, මුස්ලිම්, බර්ග ඉන්න රට. මේ රටේ මේ වගේ දුර්භාෂිත වචන පැටුණු බුද්ධියක් ඇති පුද්ගලයෝ ප්‍රකාශ කරමින් මේ වටිනා සාමකාමී රට මහා විනාශකාරී යුද්ධයට පොළඹවන රටක් බවට පත් කරනවා මේ සමහර මිනිසු. ඒ නිසා අපිට බොහොම කනගාටුයි. මේ රටේ කිසිදු ඉතිහාසඥයෙක්, දේශපාලඥයෙක්, ඒ වගේම පුරාවිද්‍යාඥයෙක් කිසි දවසක මේ මහාවංශේ දැක්වෙන අදහස් පරස්පර විරෝධීතාවයක් ප්‍රකාශ කරලා නැහැ. එවැනි පසුබිමක් තුල විග්නේශ්වරන් ප්‍රධාන අමාත්‍යවරයා මේ රටේ මහ ජනතාව ප්‍රකෝපයට පත් කරමින් විශේෂයෙන්ම සුළු ජාතීන් කෙරෙහි වෛරය ඇති කරන්න මේ දරණ උත්සාහය එක්තරා ජාත්‍යන්තර කුමන්ත්‍රණයක්ද කියලා අපිට සැක හිතෙනවා. ඒ නිසා මේ වගේ අයට නිසි දඬුවම් ලබා දිය යුතු කියන